කියලා හැමදේම පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ කලින් සීරීස් එකේදී කලින් වීඩියෝ එකේදී මම මේ එතන තියෙන සාම්පල් ප්‍රෝග්‍රෑම් එක ඔයාලට රන් කරලා පෙන්නනවා. මම අද කරලා පෙන්නන්න හදන්නේ මේ එක ලයින් එකෙන් ලයින් එක මොකද්ද මේ ප්‍රෝග්‍රෑම් එක කියලා ඔයාලට පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරලා දෙන්න තමයි මම හදන්නේ. එතකොට මේකේ මේ උඩම තියෙනවා include IO stream කියලා එකක්. මේ IO stream කියලා කියන්නේ ෆයිල් එක. අයි අපි මේක include කරන්නේ දැන් අපි මොකක් හරි ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දී ප්‍රෝග්‍රෑම් එකක් ලියනකොට අපිට ඒ ප්‍රෝග්‍රෑම් එකට එක එක ඒවා කියන්නේ අපිට අවශ්‍ය වෙනවා ෆයිල්ස් ලයිබ්‍රරිස් අවශ්‍ය වෙනවා. එතකොට අපි අවශ්‍ය කරන ෆයිල්ස් ලයිබ්‍රරිස් මේකට ඉන්ක්ලූඩ් කරගන්න ඕනේ. ඒ වගේ ඉන්ක්ලූඩ් කරගත්ත ෆයිල් එකක් තමයි මේ IO stream කියලා කියන්නේ. එතකොට මේ ස්පේස් එකක් තියලා තියෙනවා. මෙතන ස්පේස් එකක් තියෙනවා. ස්පේස් තියුවට මේක ප්‍රෝග්‍රෑම් එක එක්සිකියුට් කරද්දී ඒවා මගහරිනවා. එතකොට මෙතන අපිට ඕන නම් ස්පේසස් 100ක් තියන්න පුළුවන්. නැත්තම් ස්පේස් නැතුව වුණත් තියන්න පුළුවන්. ඒකෙන් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. එතකොට මේ ස්පේස් තියෙන එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ මේ ප්‍රෝග්‍රෑම් එක කවුරු හරි කියවන කෙනෙක්ට ඒක පහසුවෙන් ඒක කියව ගන්න පුළුවන් වෙන තමයි ස්පේසස් තියලා ඒක හදන්නේ. ඒක රීඩබල් වෙන්න ඕනේ. එතකොට මෙතන මේ අපි තව එකක් තියෙනවා using namespace std කියලා. std කියන්නේ ස්ටෑන්ඩඩ් ලයිබ්‍රරි එකක් මේකට ඇඩ් කරලා තියෙනවා. ඒකත් අපිට මේ ප්‍රෝග්‍රෑම් එකට අවශ්‍ය නිසා තමයි අපි ඒක මේකට මේ ප්‍රෝග්‍රෑම් එකට ඇඩ් කරගෙන තියෙන්නේ. එතකොට මෙන්න මේ කොටස. මේකට අපි කියනවා ෆන්ක්ෂන් එකක් කියලා. ෆන්ක්ෂන් ගැන පස්සේ කතා කරමු. ඒ ෆන්ක්ෂන් එකේ මෙතන තියෙනවා රිටර්න් ටයිප් එකක්. ඒ කියන්නේ මේ ෆන්ක්ෂන් එකේ මේ int කියලා කියන්නේ ඉන්ටිජර් එකක්. එතකොට මේ ෆන්ක්ෂන් එක තුලේ අපි ඒක ඉන්ටිජර්ස් ගැන පස්සේ කතා කරමු. මේක කියන රිටර්න් ටයිප් කියලා මතක තියාගන්න. රිටර්න් ටයිප් එක ෆන්ක්ෂන් නේම් එක මෙතන බ්‍රැකට්ස් දෙකක් තියෙනවා. ඒකත් පස්සේ කතා කරන්න. ඒක අපි දැනට මම කියනවා එතන අපි සාමාන්‍යයෙන් ෆන්ක්ෂන් එක මේ බ්‍රැකට්ස් ඇතුලේ තියෙන පැරාමීටර්ස් පාස් කරනවා. මෙතන කර්ලි බ්‍රේසස් කියන්නේ ඕපන් කරලා තියෙන බ්‍රැකට් එක මෙතන ක්ලෝස් කරලා තියෙනවා. මේ බොඩි එකට කියනවා ෆන්ක්ෂන් එකක් කියලා. එතකොට මේ ෆන්ක්ෂන් එකේ ෆන්ක්ෂන් බොඩි එකේ ඇතුලේ ස්ටේට්මන්ට්ස් දෙකක් තියෙනවා. එකක් තමයි cout hello world කියලා කියනවා. එතකොට මොකද මේ cout කියන්නේ? cout කියන්නේ අපිට මොකක් හරි user ට ඩිස්ප්ලේ කරන්න ඕන නම් අපි මේ cout කියන කමාන්ඩ් එක යූස් කරනවා. cout මෙතන කියනවා arrow head එකක් වගේ. ඒකට අපි සාමාන්‍යයෙන් කියන්නේ less than කියලා. less than sign එකක් දාලා less than එතන අපි මෙතන මේ ඩබල් කෝට්ස් ඇතුලේ hello world කියලා අපි ඉංග්‍රීසි වචන කීපයක් ටයිප් කරලා තියෙනවා. ඒක මේ hello world කියන එක ඩිස්ප්ලේ කරන්න කියලා තමයි cout එකෙන් කියන්නේ. එතකොට මෙතන මේ තියෙනවා endl කියලා එකක්. endl කියලා කියන්නේ මේ අලුත් ලයින් එකකට යන්න. ඒ කියන්නේ දැන් මේක hello world print වුණාට පස්සේ ඊළඟට ආයි අපි තව එයාගේ ලයින් එකක් කියන්නේ මෙතන print වෙන්න දැම්මොත් එතකොට දැන් මේ endl එක තියෙන නිසා ඒක hello world පළවෙනි එක print කළා. ඊට පස්සේ දෙවෙනි එක print වෙන්නේ ඊට යට රූලේ. බැරි වෙලා හරි මෙතන මේ endl එක තිබුණ නැත්තම් මේ hello world එක ලයින් එකේ එක දිගට print වෙනවා. ඒකට තමයි endl එක දාලා අලුත් ලයින් එකට මේක කරලා තියෙන්නේ. එතකොට මේ හැම ප්‍රෝග්‍රෑම් එකකම මෙතන මේ semicolon එකෙන් අපි අවසන් කරන්න ඕනේ. ඒකට දැන් ඒක අපි ලියද්දී ඒකේ syntax තියෙනවා. syntax එක කියලා කියන්නේ දැන් අපි ඉංග්‍රීසි වල grammar වගේ grammar වලට අදාළ තමයි අපි වාක්‍ය ලියන්නේ කියන්නේ වගේ. ඒතකොට ප්‍රෝග්‍රෑම් එකක් ලියද්දිත් ඒකට අදාළ
මේකක් තියෙනවා. ඒකට syntax කියලා. එතකොට එතන තියෙනවා මේ return 0 කියලා එක. return 0 කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් return එක කියන්නේ මේ function ඒ program එක terminate වෙන තැන return එක. එතකොට මේ return 0 කියන එකට program එකක් එනවා කියන්නේ එතනට එනවා කියන්නේ මේක main function එක successfully executed වුණා කියන එක තමයි මෙතනට return 0 එකට එනවා කියලා කියන්නේ. එතකොට දැන් අපිට program එක තියෙන්න පුළුවන් function එකකට වඩා. එතකොට කොහොමද මේ අපි හිතමු මෙතන තව මොකක් හරි int නම් කියලා function එකක් තිබුණා කියලා. ඔය function එක එතකොට මෙතන function දෙකයි. නම් function එකයි main function එකයි කියලා function දෙකක් තියෙනවා. එතකොට දැන් මේ වගේ වෙලාවක මේ program එක දන්නා මුලින් execute වෙන්න ඕනේ main එකේ. එතකොට main එකෙන් පටන් ගන්න තමයි අනිත් ඒවා execute වෙන්නේ. එතකොට function මොනවද දුන්නොත් main එකෙන් තමයි function පටන් ගන්න. එතකොට මම අද වීඩියෝ එකෙන් කරේ පොඩි explanation එකක් කරා මේ පොඩි අපිට project එකක් create කරගත්තම එන sample program එක explain කර එක මම කරේ. එතකොට ඊළඟ වීඩියෝ එකකින් අපි තවත් C++ කොටසක් කරමු.